Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ ආදත් ඔයාලා හැම දෙනාම ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට පෙන්වන්නේ ලොකු පොඩි හැමෝම කන්න ආස marshmallows ගෙදරදී ලේසියෙන්ම රසට හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අපි ජෙලටින් මිශ්‍රණය හදාගමු. ඇල් වතුර අඬු කෝප්ප 3 කාලක් ජෙලටින් එකට දාගෙන ටිකක් දිය කරගෙන පැය 4ක පමණ කාලයක් වහලා පැත්තකින් තියාගන්න. දැන් පැය 4කට පසුව මාෂ්මෙලෝස් මිශ්‍රණය හදන්න පටන් ගමු. දැන් සාස්පාන ලිපේ තියලා සීනි ටික දාගෙන වතුර අඬු කෝප්පයක් එකතු කරගන්න. දැන් ලිප ඔන් කරගන්න. ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. සීනි කැට දීවෙන තුරු මිශ්‍රණය නොනවත්ව හැඳිගා ගන්න. මේ වෙලාවේ ඕගොල්ලොන් සීනි මිශ්‍රණය උතුරවා ගන්න එපා. දැන් අපේ සීනි කැට දිය වෙලා තියෙනවා. දැන් ජෙලටින් ටික දාගෙන දිවෙනකල් නොනවත්වා හැඳිගා ගන්න. ජෙලටින් ටික දියුණාට පස්සේ එක්වරක් බුබුලු වෙන විට ඉක්මනින් බාගන්න. මිශ්‍රණය මේ පෙන්නන පදමට ඔයාලත් හදාගන්න. දැන් මිශ්‍රණය විනාඩි 10ක් නිවෙන්න තියමු. දැන් අපි මිශ්‍රණය බීට බෝල් එකට දාගෙන බීට් කරගමු. දැන් මිශ්‍රණය ටිකක් පුකු වීගෙන එනකොට වැනිලා එකතු කර කලරින් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. දැන් නැවතත් බීට් කරගන්න. මේ පෙන්වන පදමට බීට එක උස්සනකොට ලොකු රැලි රැලි වැටෙනවා නම් අපේ මාෂ්මෙලෝස් පදම හරි. දැන් අපේ මාෂ්මෙලෝස් මිශ්‍රණය දාගන්න තැටියට හොඳින් බටර් ගාගන්න. එතකොට තමයි
අපිට මාර්ෂ්මෙලෝස් එක ගලව ගන්න ලේසි වෙන්නේ. දැන් අපේ මාර්ෂ්මෙලෝස් මිශ්‍රණය පැටියට දාගමු. දැන් මාර්ෂ්මෙලෝස් එක සෙට් වෙන්න තියන්න ඕනේ. උෂ්ණත්වය අනුව මාර්ෂ්මෙලෝස් එක සෙට් වෙන්න ගත වන කාලය වෙනස් වෙනවා. පැය 6කින් පස්සේ අපේ මාර්ෂ්මෙලෝස් එක හොඳට සෙට් වෙලා තියෙනවා. දැන් තැටියෙන් ගලව ගන්න කලින් උඩින් අයිසින් සුගර් තවර ගන්න. අපි මාර්ෂ්මෙලෝස් කපන්න ගත්ත බෝඩ් එකටත් අයිසින් සුගර් ඉහා ගමු. දැන් අපි මාර්ෂ්මෙලෝස් තැටියේ මේ විදියට වටේ බුරුල් කරගෙන පරිස්සමින් ගලව ගමු. අපි දැන් මාර්ෂ්මෙලෝස් එකේ අයිසින් සුගර් තවරගත් පැත්ත බෝඩ් එකේ යට පැත්තට දාගමු. මේ විදියට උඩටත් අයිසින් සුගර් තවර ගන්න. මේ වගේ වෙනම තැටියකට අයිසින් සුගර් දාගන්න මාර්ෂ්මෙලෝස් වල තවර ගන්න පුළුවන් විදියට. දැන් මාර්ෂ්මෙලෝස් දාන භාජනයට අයිසින් සුගර් ටිකක් ඉහා ගමු. දැන් අපි මාර්ෂ්මෙලෝස් ටික කපා ගමු. මේ විදියට මාර්ෂ්මෙලෝස් වල අයිසින් සුගර් තවරගෙන භාජනයට දාගන්න. මෙන්න අපි හදාගත්ත මාර්ෂ්මෙලෝස් ටික. අපේ මාර්ෂ්මෙලෝස් ටික හොඳ සොෆ්ට් එකට රසට තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් මේ වගේම රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.